අදත් හීන හැබෑ වෙන සැනින් එසැනින් ලන්සු තියෙන ජයමාවත. People's Leasing සහ People's Micro Commerce Limited මාබිම තියෙන සුපිරි වාහන වෙන්දේසි ගැන තමයි අද අපි කතා කරන්න යන්නේ. වාහන ගන්න බලාගෙන ඉන්න හැම දෙනාම වෙනුවෙන් පවත්වන මේ වාහන වෙන්දේසිය ජූනි මාසේ 21 වෙනි සෙනසුරාදා උදේ 10 ඉඳලා අංක 225 නයාගල පාර හේයන්තුඩුව මාබිම People's Leasing අංගණයේදී පවත්වන්න සියලුම කටයුතු සූදානම් කරලා තියෙනවා. වගේම ඔයාට අවශ්‍ය කාර්, වෑන්, ජීප්, කැබ් රථ, ලොරි, ටිපර්, ට්‍රක්, එක්ස්කැවේටර්, මෝටර් කෝච්, යතුරු පැදි සහ ත්‍රිරෝද රථ ඇතුළු වාහන විශාල ප්‍රමාණයක් මේ වෙන්දේසියට ඉදිරිපත් කරලා තියෙනවා. මේ වාහන වෙන්දේසියට ගියොත් මේ වාහන තරඟකාරී මිල ගණන් යටතේ ලන්සු තියලා මිලදී ගන්න ඔයාට අවස්ථාව තියෙනවා. ජූනි මාසේ 18 වෙනි බදාදා, 19 වෙනි බ්‍රහස්පතින්දා, 20 වෙනි සිකුරාදා යන දිනයන් තුනේදීම PLC Mabima, Galewala, Monaragala සහ මාතර යන වාහන අංගණවලදී වාහන පරීක්ෂා කරලා බලන්නත් පුළුවන්. මේ තියෙන ෂොක්මන් සහ සමරවික්‍රම ඔෆිෂියල් වෙබ්සයිට් එකට ගියොත් වැඩිදුර විස්තර වගේම වාහනවල ඡායාරූපත් බලන්න පුළුවන්. මතකනේ 21 සෙනසුරාදාට අනිවාර්යයෙන්ම අපි මාබිමදී හමු වෙමු. එහෙනම් මේ හැම කෙනෙක්ටම වාහනයක් අත්‍යවශ්‍යම කාලයයි..